හරි අද මාතෘකාව ලියා ගන්න ඇල්කොහොල. අද මාතෘකාව ඇල්කොහොල. ඒතර අපි ඇල්කිල් හේලයිඩ් පිළිබඳව සම්පූර්ණයෙන් සාකච්ඡා කරලා ඉවර කරා. ඒතර ඇල්කොහොල තමයි අද මාතෘකාව වෙන්නේ. හරි එතකොට මේ ඇල්කොහොලයක් කියන්නේ හයිඩ්‍රෝකාබනයක H පරමාණුවක් වෙනුවට OH කාණ්ඩයක් සම්බන්ධ වෙලා හැදෙන සංයෝග වලට අපි කියනවා ඇලිපැටික ඇල්කොහොල කියලා හඳුන්වනවා. දැන් ලියා ගන්න මේව හයිඩ්‍රෝකාබනයක H පරමාණුවක් OH කාණ්ඩයකින් මේ විදිහට ලියන්න පුළුවන් OH කාණ්ඩයකින් ප්‍රතිස්ථාපනය වීමෙන් ඇල්කොහොල සෑදේ. ඒ උදාහරණයක් විදිහට මේක ලියන්න පුළුවන්. CH3OH ඊළඟට CH3 CH2OH පොදුවේ අපිට ROH කියලා ලියන්න පුළුවන්. ඒතර මේකේ R කියන්නේ ඇල්කිල් කාණ්ඩය. ඇල්කිල් කාණ්ඩය. හරි ඒතර මේ තුන උදාහරණ විදිහට ලියා ගන්න. ඊළඟට මේ ඇල්කොහොල අපිට වර්ගීකරණයක් කරන්න පුළුවන්. එතකොට මෙහෙම ලියා ගන්න. ඇල්කොහොල පහත පරිදි වර්ගීකරණය කළ හැකි වේ. ඇල්කොහොල පහත පරිදි වර්ගීකරණය කළ හැකි වේ. පළවෙනි එක ඇලිෆැටික හයිඩ්‍රෝකාබන. ඇලිෆැටික හයිඩ්‍රෝකාබන. හරි ඇලිෆැටික හයිඩ්‍රෝකාබන කියන්නේ එතකොට ඒ ඇල්කොහොලය තුල බෙන්සීන් වලයක් අඩංගු නොවනවා නම් අපි ඒවට කියනවා ඇලිෆැටික හයිඩ්‍රෝකාබනයක් කියලා. ඇල්කොහොලය අඩංගු ඒ සංයෝගය තුල කාබනික සංයෝගය තුල හයිඩ්‍රෝකාබනය තුල නැත්නම් ඒ ආර කාණ්ඩය තුල බෙන්සීන් අඩංගු නොවේ නම් අපි ඒවට කියනවා ඇලිෆැටික හයිඩ්‍රෝකාබනයක් මේ ඇල්කොහොලයක් කියලා කියනවා. එතකොට මෙහෙම ලියන්න බෙන්සීන් අඩංගු නොවන ඇල්කොහොල ඇලිෆැටික ඇල්කොහොල වේ. එතන උදාහරණ ලෙස මෙන්න මේවම ආපහු ලියන්න පුළුවන්. එතන මේ විදිහට මේ දෙක ආපහු ලියන්න. මේවා ඇලිෆැටික ඇල්කොහොල වෙනවා. අර මේ දෙක උදාහරණ විදිහට ලියන්න. ඊළඟ එක ඇරොමැටික ඇල්කොහොල. ඇරොමැටික ඇල්කොහොල. ඇල්කොහොලය තුල බෙන්සීන් වලය පවතී නම් ඇල්කොහොලය තුල බෙන්සීන් වලය පවතී නම් ඒවා ඇරොමැටික ඇල්කොහොල වේ.
ඒවා ඇරොමැටික් ඇල්කොහොල වේ. ඒතර මේ ඇරොමැටික් ඇල්කොහොල වල බෙන්සීන් කෙලින්ම මේ OH කාණ්ඩයේ කෙලින්ම බෙන්සීන් වලට සම්බන්ධ නම් ඒවා ඇරිල් ඇල්කොහොල ලෙස හඳුන්වනවා. ඒතර පහලින් මෙහෙම ලියා ගන්න. ඇල්කොහොලේ OH කාණ්ඩය කෙලින්ම බෙන්සීන් වලට සම්බන්ධව පවතින එනම් බෙන්සීන් වලේ කාබන් පරමාණුවකට සම්බන්ධව පවතින ඇරොමැටික් ඇල්කොහොල ඇරිල් ඇල්කොහොල ලෙසද හඳුන්වයි. ඇරිල් ඇල්කොහොල මේ විදිහට තියෙන්න පුළුවන්. බෙන්සීන්ට CH2 එකක් එක්ක OH. දැන් මේක ඇරොමැටිකයි. මේකත් ඇරොමැටිකයි. මේකත් ඇරොමැටිකයි. හැබැයි මේක ඇරිල් ඇල්කොහොලයක් වෙනවා. මේ දෙකම ඇරොමැටික වෙනවා මොකද බෙන්සීන් වලේ තියෙනවා. ඒතර කෙලින්ම බෙන්සීන් වලේ කාබන් පරමාණුකට OH සම්බන්ධයි. ඒතර මේක ෆීනෝල් ලෙස හඳුන්වනවා. ඒතර ෆීනෝල් කියන්නේ මේක ඇරිල් ඇල්කොහොලයක්. මේක ඇරිල් ඇල්කොහොලයක්. මේ දෙකම ඇරොමැටික කියන කොටේ තමයි තියෙන්නේ. මොකද බෙන්සීන් වලේ අන්තර්ගත වෙනවා. හරි උදාහරණ විදිහට මේවා ලියන්න. මේකට කියනවා බෙන්සීන් ඇල්කොහොල් කියලා. ඊළඟ රුලෙන් ලියන්නේ ඇල්කොහොලය තුල පවතින OH කාණ්ඩ ගණන අණුව ද ඇල්කොහොල වර්ගීකරණය කළ හැකි වේ. හරි එතකොට ඒකේ ලියා ගන්න උදාහරණ විදියට එක මොනෝහයිඩ්‍රික් ඇල්කොහොල් ඒ කියන්නේ මේ විදිහ එකක්. අපි දුමු CH3OH මේක මොනෝහයිඩ්‍රික් ඇල්කොහොලයක්. ඊළඟ දෙවෙනි එක ඩයිහයිඩ්‍රික් ඇල්කොහොල. එතකොට මේකේ OH කාණ්ඩ දෙකක් තියෙනවා. ඊළඟ තුන්වෙනි එක ट्राइहाइड्रिक කියලා කියනවා. ඇල්කොහොල්. එතකොට OH කාණ්ඩ තුනක් තියෙනවා. මේක ट्राइहाइड्रिक ඇල්කොහොලයක්.
පහලින් යන මෙහෙමත් OH කාණ්ඩ එකකට වඩා පවතින OH කාණ්ඩ එකකට වඩා පවතින ඇල්කොහොල පොදුවේ polyhydric alcohol ලෙසද polyhydric alcohol ලෙසද හඳුන්වයි. එතකොට මේ monohydric සහ polyhydric එතකොට තියෙන්නේ. දැන් monohydric, dihydric, trihydric ඔය විදිහට නම් කරන්න පුළුවන්. ඕනම් පුළුවන් monohydric සහ polyhydric කියන්නේ. එතකොට මේ දෙකක් තිබ්බද තුනක් තිබ්බද හතරක් තිබ්බද ඔක්කොම polyhydric වෙනවා. පොදුවේ polyhydric ලෙස නම් කරන්න පුළුවන්. හරි ඊළඟට ඇල්කොහොල තවත් ආකාරයකට වර්ගීකරණය කරන්න පුළුවන්. මේ ඇල්කොහොලයේ සම්බන්ධ කාබන්ට සම්බන්ධ වෙලා තියෙන ආර් කාණ්ඩ ගණනානුව එහෙම නැත්නම් මේ ඒ ඇල්කොහොලේ කාණ්ඩ OH කාණ්ඩයේ සම්බන්ධ කාබන්ට සම්බන්ධ වෙලා තියෙන හයිඩ්‍රජන් ගණනානුව ඒවා ප්‍රාථමික ද්විතීක හා තෘතීක ලෙස වර්ගීකරණය කිරීමේ හැකියාවක් තියෙනවා. ඒතර පහලින් මෙහෙම ලියන්න. ඇල්කොහොලේ OH කාණ්ඩය හා සම්බන්ධ OH කාණ්ඩයේ සම්බන්ධ කාබන් පරමාණුවට සම්බන්ධව පවතින ඇල්කිල් කාණ්ඩ ගණන ඇලෙරක් දාලා හයිඩ්‍රජන් පරමාණු ගණන ඇලෙරක් හයිඩ්‍රජන් පරමාණු ගණන අනුවද ඇල්කොහොල වර්ගීකරණය කළ හැකියි. හරි එයාට තේලියා ගන්න ප්‍රාථමික ඇල්කොහොල පළවෙනි එක ප්‍රාථමික ඇල්කොහොල. ප්‍රාථමික ඇල්කොහොලයක් කියලා කියන්නේ මේ ආකාරයට තොර CH3OH එහෙම නැත්නම් CH2OH එතකොට මේ OH කාණ්ඩයේ සම්බන්ධ කාබන්ට අවම වශයෙන් හයිඩ්‍රජන් දෙකක් හෝ තියෙනවා නම් හයිඩ්‍රජන් තුනක් තිබ්බත් ඒකත් ප්‍රාථමිකයි. අවම වශයෙන් හයිඩ්‍රජන් දෙකක් හෝ තියෙනවා නම් එවැනි ඇල්කොහොලයක් ප්‍රාථමික ඇල්කොහොලයක් ලෙස හඳුන්වනවා. ඒ කියන්නේ යාට සම්බන්ධ වෙලා තියෙන පුළුවන් ආර් කාණ්ඩ මේ කාබන්ට සම්බන්ධ වෙලා තියෙන පුළුවන් ආර් කාණ්ඩ එකයි තියෙන්නේ. එකයි තියෙන්න පුළුවන්. එකක් නැති වෙන්නත් පුළුවන්. හරි. ඒතකොට පහලින් මෙහෙම ලියන්න ප්‍රාථමික ඇල්කොහොල කියලා OH සම්බන්ධ කාබන්ට OH සම්බන්ධව පවතින කාබන්ට අවම වශයෙන් ආර් කාණ්ඩ තුනක් හෝ අවම වශයෙන් හයිඩ්‍රජන් පරමාණු දෙකක් හෝ පවතී නම් එවැනි ඇල්කොහොලයක් ප්‍රාථමික ඇල්කොහොලයක් වේ. එවැනි ඇල්කොහොලයක් ප්‍රාථමික ඇල්කොහොලයක් වේ. අනිතර මේ දෙක ප්‍රාථමික ඇල්කොහොල වලට උදාහරණ ලෙස ලියා ගන්න. මේ දෙකම ප්‍රාථමික ඇල්කොහොල සඳහා උදාහරණ වෙනවා.
හරි ඊළඟට මේ දෙවෙනි විදිහට ලියාගන්න ද්විතීයික ඇල්කොහොල ද්විතීයික ඇල්කොහොල හරි ඒක ද්විතීයික ඇල්කොහොලයක් කියන්නේ මෙතන අවමාසයෙන් ආර්කාණ්ඩ එක හයිඩ්‍රජන් පරමාණුවයි නම් තියෙන්නේ ආර්කාණ්ඩ දෙකක් පවතිනවා නම් හයිඩ්‍රජන් පරමාණු එක නම් තියෙන්නේ ඒක ද්විතීයික ඇල්කොහොලයක් වෙනවා මෙහෙම ලියන්න OH කාණ්ඩය සම්බන්ධව පවතින කාබන්ට OH කාණ්ඩය සම්බන්ධව පවතින කාබන්ට හයිඩ්‍රජන් පරමාණු එකක් පමණක් පවතිනවා එවැනි ඇල්කොහොලයක් ද්විතීයික ඇල්කොහොලයක් වේ මෙවැනි ඇල්කොහොලයක OH සම්බන්ධ කාබන්ට සම්බන්ධ වුණු ඇල්කිල් කාණ්ඩ දෙකක් පවතී. මේක උදාහරණයක් විදිහට ලියන්න. ඊළඟ තුන්වෙනි එක ත්‍ෘතීයික ඇල්කොහොල. ත්‍ෘතීයික ඇල්කොහොල එතන මේ ත්‍ෘතීයික ඇල්කොහොලයක් කියන්නේ මේ OH සම්බන්ධ කාබන්ට බැඳිලා තියෙනවා නම් R කාණ්ඩම තුනක් ඇල්කිල් කාණ්ඩ තුනක් සම්බන්ධ වෙලා තියෙනවා නම් ඒ කියන්නේ එක් හයිඩ්‍රජන් පරමාණු ඔක්කොම නොමැතිනම් එය ත්‍ෘතීයික ඇල්කොහොලයක් බවට පත් වෙනවා. කියන්නේ OH කාණ්ඩය හා OH කාණ්ඩය සම්බන්ධව පවතින කාබන්ට OH කාණ්ඩය සම්බන්ධව පවතින කාබන්ට ඇල්කිල් කාණ්ඩ තුනක් සම්බන්ධව පවතී නම් එනම් හයිඩ්‍රජන් පරමාණු එකක්වත් සම්බන්ධව නොමැති නම් එවැනි ඇල්කොහොලයක් ත්‍ෘතීයික ඇල්කොහොලයක් වේ. අපි පොදුවේ ඇල්කොහොල මේක ලියා ගන්න. මෙතන CH3 කාණ්ඩ තුනක් තියෙනවා. පොදුවේ ලියුවොත් මෙහෙම RCH2OH තිබ්බොත් මේක ප්‍රාථමිකයි. මේක CH3 කාණ්ඩ තුනක් එක්ක OH තියෙනවා. මේක උදාහරණයක්. මේක වහන්න. ඊළඟට මේ විදිහට R කාණ්ඩ දෙකක් එක්ක OH එක තිබ්බොත් ද්විතීයික. R කාණ්ඩ තුනක් තිබ්බොත් එතකොට ත්‍ෘතීයිකයි. මේ තියෙන ප්‍රාථමික
මේ තියෙන්නේ ද්විතීක මේ තියෙන්නේ තෘතීක මෙහෙමත් ලියා ගන්න. ඊළඟට ලියන්න ඇල්කොහොල් වල සාමාන්‍ය නාමකරණය. ඇල්කොහොල් වල සාමාන්‍ය නාමකරණය. හරි එතකොට මේ ඇල්කොහොල් වල සාමාන්‍ය නාමකරණයේදී ඇල්කොහොල් සෑම ඇල්කොහොලයකට නෙමෙයි අපි මේ බහුලව භාවිතා කරන සමහර ඇල්කොහොල් වලට තියෙන සාමාන්‍ය නම් කීපයක් විතරක් අපි මෙතෙන්දී සලකා බලමු. හරි එතකොට මේ විදිහේ ඇල්කොහොල් කීපයක් මම ලියනවා. ඒතර අපිට සාමාන්‍ය නාමකරණය ඇත්තටම ඉගෙන ගන්න නෑ. ඒ වුණාට බහුලව භාවිතා කරන සමහර නම් අපි දැනගත යුතු වෙනවා. ඒ නිසා මේ විදිහේ සාමාන්‍ය නාමකරණ කිහිපයක් දෙනවා. එතකොට මේකට CH3OH මේකට කියනවා මෙතිල් ඇල්කොහොල් කියලා. මෙතිල් ඇල්කොහොල්. ඊළඟට CH3CH2OH දෙපොත් තියෙනවා. මේකට කියනවා එතිල් ඇල්කොහොල්. ඒ වගේම මේ විදිහට දෙපොත් තියෙනවා CH3 CH2 CH2OH. මේ විදිහකට කියනවා දැන් මෙතන ප්‍රොපිල් කියන කාණ්ඩේ තියෙන්න පුළුවන් විදි දෙකක් තියෙනවානේ. කාබන් 3ක් තියෙනකොට මේ කාබන් 3ේ කාණ්ඩේ තියෙන්න පුළුවන් විදි දෙකක් තියෙනවා. සමහරවිට OH කියන්නේ OH එක මෙතන තියෙන්නත් පුළුවන් නේ. OH එක මෙතන තියෙන්නත් පුළුවන් මෙතන තියෙන්නත් පුළුවන් නේ. ඒ නිසා සාමාන්‍ය නාමකරණයේදී නිකම්ම ප්‍රොපිල් ඇල්කොහොල් කිව්වම අපි දන්නේ නැහැ OH එක තියෙන්නේ මෙතනද මෙතනද කියලා. ඒ නිසා මේ විදිහට තියෙනකොට මේ රේඛීය දාමයක් ලෙස තියෙනකොට අපි මේකට කියනවා N කියලා දාලා කියනවා. N ප්‍රොපිල් ඇල්කොහොල් කියනවා. මේක ප්‍රොපිල් ඇල්කොහොල් මේක එතකොට N ප්‍රොපිල් ඇල්කොහොල් කියලා කියනවා. එතකොට මේක අර රේඛීය දාමයක් ලෙස තියෙනවා කියලා අපි දැනගන්නේ මේ N කියලා දාන එකේ. සිම්පල් N අකුරක් දාලා N ප්‍රොපිල් ඇල්කොහොල් කියලා ලියනවා. හරි එතකොට මේවා ලියාගන්න. මෙහෙම දෙකොත් එහෙම CH3 තොර CH3 මෙතනින් OH එක තිබ්බොත් මේකට කියනවා අයිසෝප්‍රොපිල් කියලා කියනවා. මේවා ඒ තරම් වැදගත් වෙන්නේ අයිසෝප්‍රොපිල් ඇල්කොහොල් කියලා කියනවා. N propyl isopropyl විදියට වෙන් කරනවා. හරි ඊළඟට ලියා ගන්න ඇල්කොහොල් වල IUPAC නාමකරණය. ඇල්කොහොල් වල IUPAC නාමකරණය. හරි එතකොට ඇල්කිල් ඇල්කොහොල් වල IUPAC නාමකරණය අපි කතා කරලා තියෙනවා. එතකොට දැන් අපි මෙතෙක් කතා කරගෙන ආපු දැන් අපි මුලින්ම නාමකරණය සම්බන්ධයෙන් කතා කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි
සංයෝග සම්බන්ධයෙන් කතා කරගෙන ආවා. ඇල්කේන, ඇල්කීන, ඇල්කයින නේද? බෙන්සීන් ඊළඟට මේ ඇල්කිල් හේලයිඩ් සම්බන්ධයෙන් කතා කරා. එතකොට මෙතෙක් ආපු ඒ සංයෝගවල ක්‍රියාකාරී කාණ්ඩ තිබ්බේ නැහැ. දැන් එතකොට ඔන්න අපිට හම්බෙනවා ක්‍රියාකාරී කාණ්ඩයක් තියෙන කාබනික සංයෝගයක්. එතකොට OH කාණ්ඩේ ක්‍රියාකාරී කාණ්ඩයක් වෙනවා. එයාට අදාළව ප්‍රත්‍යක් තියෙනවානේ. එතකොට ප්‍රත්‍ය මොකද්ද? ඕල් කියනවා. OL කියලා ශබ්ද කරන්නේ එක අපි. එතකොට OL කියන ප්‍රත්‍ය එකතු වෙනවා ඇල්කොහොලයක් නිසා. එතකොට කලින් ඒ වගේ අවශේෂ කාණ්ඩ ප්‍රත්‍යයෙන් ඉවරුනේ නේද? ඒන් ඊන් අයින් කියලා ඉවරුනේ. එතකොට මේකේ ඒන් ඊන් අයින් නෙමෙයි ඉවර වෙන්නේ ඕල් කියලා තමයි ඉවර වෙන්න ඕනේ. එතකොට අර අවශේෂ කාණ්ඩ ප්‍රත්‍යේ අපි ඉගෙනගෙන තියෙනවා අර අවසානයේ ඊ අකුර ලොප් වෙනවා කියලානේ. ඊන් ඒන් අයින් කියනකොට ඊ අකුරු ටික කැපිලා ගිහිල්ලා ඒ අකුරු දෙකයි එන්නේ. අවසානයේ ඊ අකුර ලොප් වීමක් සිදු වෙනවා. ඒන් කියනකොට ඒන් විතරයි, ඊන් කියනකොට ඊන් විතරයි, අයින් කියනකොට yn විතරයි. එතන අපි ඒවා ඔක්කොම ඉගෙනගෙන තියෙනවා IUPAC නාමකරණය යටතේ. හරි එතකොට මේ විදිහට සංයෝග කීපයක් අපි IUPAC නාමකරණය බලමු. සරල සංයෝග CH3OH, CH3 CH2OH, ඊළඟට CH3 CH2 CH2OH. එතකොට මේ විදිහව නාමකරණය කරද්දී මෙතන ප්‍රධානතාවයේ දැන් ආදේශ කාණ්ඩ නැහැනේ. ආදේශ කාණ්ඩ නැහැ. එතකොට නාමකරණය කරද්දී මේවානේ අනුපිළිවෙලට එන්නේ. ආදේශ කාණ්ඩ එනවා. ඊට පස්සේ නාම මූලය එනවා. නේද? නාම මූලය. ඊට පස්සේ අවශේෂ කාණ්ඩ ප්‍රත්‍ය එනවා. ඊළඟ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ ප්‍රත්‍ය එනවා. එතකොට මෙන්න මේ අනුපිළිවෙලට තමයි නාමකරණය කියන එක ගොඩ නැගෙන්නේ. එතකොට මේකේ ආදේශ කාණ්ඩ නැති නිසා නාම මූලයෙන් පටන් ගන්නෙ. කාබන් එකයි. එතකොට එනවා මෙත් කියලා නේ. මෙත්. එතකොට අවශේෂ කාණ්ඩ ප්‍රත්‍ය ද්විත්ව ත්‍රිත්ව බන්ධන නැත්නම් එන්නේ නැහැ an පමණයි. an ඊළඟට OH කාණ්ඩයට අදාළ ප්‍රත්‍ය මොකද්ද? ඕල්. එතකොට එක කියලා දාන්නේ නැහැ අංකය. සාමාන්‍ය බව කිව්වත් අපි ඒවා කතා කරද්දී කියලා තියෙනවා OH කාණ්ඩයට අදාළ ඕල් කියන එකට අදාළ අංකය දාන්න බෑ. හැබැයි අංකය දාන්නේ නැහැ. එකම අංකය යෙදෙන්න පුළුවන් එකම අංකය එක නම්. එතකොට මේක කාබන් එකයිනේ. ඒ නිසා කොහොමවත් එක තමයි අතන්න එන්න පුළුවන්. වෙන අංකයක් එන්න බෑ. ඒ නිසා අනිවාර්යෙන්ම එක කියන එක දාන්න නැතුව ලියන්න ඕනේ. එතකොට ඕල් කියලා එනවා. එතකොට met an all. met කියන්නේ අවශේෂ කාණ්ඩ ප්‍රත්‍ය. an කියන්නේ නෑ මේ නාම මූලයේ met කියන්නේ an කියන්නේ අවශේෂ කාණ්ඩ ප්‍රත්‍ය. all කියන්නේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ ප්‍රත්‍ය. එතකොට එකතු වෙලා හැදලා තියෙනවා කොහොමද? met an all කියන්නේ methanol. එතකොට මේකත් ඒ විදිහමයි කාබන් දෙකයි et. කාබන් දෙකට අදාළ ප්‍රත්‍ය වෙන්නේ නාම මූලය et. එතකොට මේකේ ද්විත්ව ත්‍රිත්ව බන්ධන නැති නිසා an all. එතකොට ethanol කියලා එනවා. එතකොට මේ තියෙන්නේ ethanol කියන එක. මේ තියෙන්නේ methanol කියන එක. එතකොට මෙතන prop නාම මූලය prop කාබන් තුනනේ. prop ද්විත්ව ත්‍රිත්ව බන්ධන නැති නිසා an. එතකොට මේකේ මේ OH තියෙන්න පුළුවන් තැන් මෙතන තියෙන්න පුළුවන්. දැන් මේකෙත් මෙතන තිබ්බත් එක මෙතන තිබ්බත් එකනේ. ඒ නිසා එක ලියන්නේ නැහැ. මේකේ OH මෙතන තියෙන්න පුළුවන්. මෙතන තිබ්බොත් එක නෙවෙයිනේ දෙකනේ. නේද? අර අංකණය කරනකොට කෙලවර ගෙනා මෙතන එක දාලා එක්ක මෙතන එක දාලා මෙතන දාන්න වෙන්නේ දෙක. ඒ නිසා මෙහෙම තිබ්බොත් මේකේ අංකය ලියන්න ඕනේ. හරි? මේකේ අනිවාර්යෙන් අංකය ලියන්න ඕනේ. අර මේක අපි ලියන්න ඕනේ කොහොමද? එක ඕල් කියලා ලියන්න ඕනේ. එක කියන එක අපි දන්නවා නාම මූලයේ මුලට ගේන්න පුළුවන් කියලා නීතියක් තියෙනවා. එහෙනම් අපි ලියන්න පුළුවන් එක prop an all එක ප්‍රොපනෝල් කියලා ලියන්න පුළුවන්. හරි. එතකොට මේකත් ලියාගෙනම මේ ටික ලියන්න.
හරි. තව උදාහරණ කීපයක් බලමු. එතකොට මේ විදිහට බලනකොට අපිට ප්‍රධාන කාබන් දාමයක් එහෙම තෝරන්න බෑ නේද? ප්‍රධාන කාබන් දාමයේ මේ කාබන් තුනක් ගත්තොත් එහෙම අංකණය කරනකොට 1 2 3 දෙකේ තියෙනවා මෙතිල් කාණ්ඩයක්. එහෙනම් මේකේ ආදේශ කාණ්ඩයකුත් තියෙනවා. එතකොට මුලින්ම එහෙනම් පටන් ගන්න ඕනේ 2 මෙතිල් කියලා. 2 මෙතිල් ඊළඟට නාම මූලය කාබන් 3යි. ඒ කියන්නේ ප්‍රොප් ඊළඟට අවශේෂ කාණ්ඩ ප්‍රත්‍යය අවශේෂ කාණ්ඩ නැහැ අන් ඊළඟට ක්‍රියාකාරී කාණ්ඩ ප්‍රත්‍යය එකේ තියෙනවා ඕල් කියන එක. එහෙනම් මේක තව විදිහකට ලියන්න පුළුවන් 2 මෙතිල් 1 කියන එක මෙතනට ගේන්න පුළුවන්. ඒතකොට 2 මෙතිල් 1 ප්‍රොපනෝල් කියලා ලියන්න පුළුවන්. 2 මෙතිල් 1 ප්‍රොපනෝල් කියලා ලියන්න පුළුවන්. මේකත් ඒ විදිහට මේක අංකණය මේ ප්‍රධාන දාමයේ තේරුවොත් මේක තමයි ප්‍රධාන දාමයේ අංකණය කරොත් 1 2 3 4 5 6 1 2 3 තමයි ඕල් එක තියෙන්නේ 4 එතිල් කාණ්ඩයක් තියෙනවා 5 මෙතිල් කාණ්ඩයක් තියෙනවා. ඒතර මුලින් ලියන්න ඕනේ එතිල්ද මෙතිල්ද මුලින් ලියන්න ඕනේ එතිල්. ඊ අකුරනේ. ආයතකොට එහෙනම් අපි ලියන්න ඕනේ 4 තියෙනවා එතිල් කාණ්ඩයක් 4 එතිල් 5 තියෙනවා මෙතිල් කාණ්ඩයක් මෙතිල් ඊළඟට 1 2 3 4 5 6යි එහෙනම් කාබන් 6 නම් නාම මූලය වෙන්නේ හෙක්ස් ද්විත්ව බන්ධය නැත්නම් AN ඊළඟට ක්‍රියාකාරී කාණ්ඩ ප්‍රත්‍යය ඕල් තියෙන්නේ 1 2 3 3 කියන එක හෙක්ස් කියන එකේ මුලට ගේන්න පුළුවන් 4 එතිල් 5 මෙතිල් 3 කියන එක මෙතනට ගෙනාවොත් 3 හෙක්සනෝල් කියලා ඔය ආකාරයට ලියන්න පුළුවන්. හරි එතකොට මම අද අවසානයේදී ප්‍රශ්න වලට නාමකරණ කීපයකුත් දෙනවා. එතකොට ඔය ආකාරයට නාමකරණයන් කරන්න පුළුවන්. එතකොට මම එතනින් එහාට ඔන්න නාමකරණය සම්බන්ධයෙන් කතා කරන්නේ නැහැ. එතකොට මේ ටික ලියා ගන්න. මේ දෙකත් ලියා ගන්න. හරි එතකොට අපි ඊළඟට බලමු එහෙමනම් ලියා ගන්න ඇල්කොහොල වල සමාවේගතාව. ඇල්කොහොල වල සමාවේගතාව. ඒ අර්ථයේ මුලින්ම ලියන්න ඇල්කොහොල වල ව්‍යුහ සමාවේගතාව. ඇල්කොහොල වල ව්‍යුහ සමාවේගතාව. හරි එතකොට මේ ඇල්කොහොල එක පොදු අණුක සූත්‍රය අපිට මෙහෙම ලියන්න පුළුවන්. කාබන් හයිඩ්‍රජන් පමණක් අඩංගු ද්විත්ව හෝ ත්‍රිත්ව බන්ධන අඩංගු නොවන චක්‍රීය නොවන ඇල්කොහොල වල පොදු අණුක සූත්‍රය වෙනවා CnH2n+2O කියලා අපිට ලියන්න පුළුවන්. මේක තමයි ඇල්කොහොලයක පොදු අණුක සූත්‍රය. එහෙම නැත්නම් මේක මෙහෙම ලියන්න පුළුවන් CnH2n+1 කියලා දාලා OH කියලා දාන්නත් පුළුවන්. එතකොට මෙන්න මේ ආකාර දෙකට ලියන්න පුළුවන්. එතකොට පහලින් ලියන්න ද්විත්ව හෝ ත්‍රිත්ව බන්ධන අඩංගු නොවන ද්විත්ව හෝ ත්‍රිත්ව බන්ධන අඩංගු නොවන
චක්‍රීය නොවන එක OH කාණ්ඩයක් පමණක් අඩංගු වන ඇලිපැටික ඇල්කොහොලයක පොදු අණුක සූත්‍රය ඇලිපැටික ඇල්කොහොලයක පොදු අණුක සූත්‍රය මේක ලියලා හෝ කියලා මේක ලියන්න. මේ ඇල්කොහොලයේ පොදු අණුක සූත්‍රයෙන් පවතිනවා ඊතර වලට. හරි. ඇල්කොහොලයක තියෙන පොදු අණුක සූත්‍රයේම ඊතර වලටත් තියෙන ඒ අණුක සූත්‍රයම තමයි. පොදු අණුක සූත්‍රයම තමයි. හරි. පහලින් ලියන්න. ඇල්කොහොලයක පොදු අණුක සූත්‍රයේම ඊතර වලටද පවතී. ඊතර වලටද පවතී. එම නිසා ඇල්කොහොල හා ඊතර එකිනෙක ක්‍රියාකාරී කාණ්ඩ සමාවැයක වේ. ඇල්කොහොල හා ඊතර එකිනෙක ක්‍රියාකාරී කාණ්ඩ සමාවැයක වේ. හරි උදාහරණයක් විදිහට මෙහෙම ලියමු. අණුක සූත්‍රය C5යි H12යි O වන අණුක සූත්‍රයේ C5යි H12යි O වන ද්විතීයික ඇල්කොහොල වල සියලුම ව්‍යුහ සමාවැයක අඳින්න. ද්විතීයික ඇල්කොහොල වල සියලුම ව්‍යුහ සමාවැයක අඳින්න. එතකොට මේ කොහොමද ඉන්නේ මෙතන කාබන් 5ක් තියෙනවනේ. කාබන් 5 තියෙන්න පුළුවන් විදි 2යි. නේද? කාබන් 5 තියෙන්න පුළුවන් විදි 3යි. කාබන් 5ක් තියෙන්න පුළුවන් විදි 3 තමයි මේ තියෙන්නේ. හරි. එතකොට අනින්න කියන්නේ ද්විතීයික ඇල්කොහොලනේ. සියලුම ද්විතීයික ඇල්කොහොල. මෙතන OH තියෙන එක අඳින්න පුළුවන් ද්විතීයික ඇල්කොහොලයක්. මෙතන තියෙන එක අඳින්න පුළුවන්. මෙතන තියෙන එක අඳින්න පුළුවන්. මේකෙන් ද්විතීයික ඇල්කොහොල තුනක් පුළුවන්. මේකේ මෙතන තිබ්බොත් ප්‍රාථමිකනේ. මෙතන තිබ්බොත් ප්‍රාථමිකයි. මෙතන තිබ්බොත් තෘතීයිකයි. මේ ආර කාණ්ඩ තුනක් තියෙනවනේ. මෙතන තිබ්බොත් ද්විතීයිකයි. ඒතර මෙතන තියෙන එක අඳින්න පුළුවන්. මේකේ මේ කොතන තිබ්බත් ප්‍රාථමිකයි. ඒ මෙයාට සම්බන්ධ ආර කාණ්ඩ එකයිනේ. ප්‍රාථමිකයි. මෙතන තියෙන්න පුළුවන්. මෙතන තියෙන්න පුළුවන්. මෙතන කොතන තිබ්බත් එකයි. කොහෙ තිබ්බත් ප්‍රාථමිකයි. එහෙනම් ඔක්කොම ව්‍යුහ 4ක් අඳින්න පුළුවන්. හරි. මේකෙන් 3ක් අඳින්න පුළුවන්. මේකෙන් එකක් අඳින්න පුළුවන්. ඒතර ඔක්කොම 4ක් අඳින්න පුළුවන්. එතකොට මේ විදිහට සැකිල්ල ලියලම මේ 4 අඳින්න බලන්න. ඒ 4ම අඳින්න. C5 H12 O අණුක සූත්‍රයට අදාළ ද්විතීයික ඇල්කොහොල 4ම ව්‍යුහ ටික අඳින්න බලන්න. මෙතන එනවා CH3 නේද? CH sorry මේ මෙතන 3ක් කියන්නේ නෑ. මේක නෑ. මෙතනයි සමානයිනේ. එතකොට මෙතනින් එන්නේ 2යි ඈ. මෙතනින් 3ක් එන්නේ නෑ. මම මෙතන 3ක් කියලා ලියුප් එක වැරදි. 2යි එන්නේ ඈ. මෙතන 1යි මෙතන 1යි කියන්නේ සමානයි. එතනින් 2යි මෙතනින් 1යි එන්නේ. එතකොට මෙතන එනවා CH3 CH2 එතකොට මෙතන CH OH එක මෙතන දැම්මොත් එතකොට CH2 CH3 මේක එකක්. ඊළඟට CH3 CH2 එතකොට මෙතන OH දැම්මත් ඒකම තමයි.
CH OH CH3 ඊළඟ මෙතන CH3 CH CH3 CH CH3 මෙතන OH ඔය විදිහට සංයෝග තුනක් අඳින්න පුළුවන්. තුනයි අඳින්න පුළුවන්. මෙතන වෙල මම කිව්වා වැරදි. මෙතන තිබ්බොත් එහෙම OH එක මේකට සමානයි. ඒතර දෙකම එකක්. හරි. ඒතර ඔය විදිහට මේ විවිධ ඇල්කොහොල් අඳින්න පුළුවන්. අණුක සූත්‍රයක් දීලා ද්විතීයික ඇල්කොහොල් කියන්න පුළුවන්, තෘතීයික ඇල්කොහොල් කියන්න පුළුවන්. ප්‍රාථමික ඇල්කොහොල් අඳින්න කියන්න පුළුවන්. නේද? දැන් මෙතන මේ අණුක සූත්‍රය දීලා තෘතීයික ඇල්කොහොල් අඳින්න කිව්වනම් කීයක් තියෙනවද? එකයි තියෙන්නේ. මෙන්න මෙතන OH එකේ පමණයි නේ. මේ අණුක සූත්‍රය දීලා කිව්වොත් එහෙම තෘතීයික ඇල්කොහොලයක් අඳින්න කියලා එකයි අඳින්න පුළුවන්. මෙතන OH එකේ විතරයි. හරි. ඒ විදිහට අඳින්න බලන්න එහෙනම් මෙහෙම බව දෙන්නම් පොඩි වෙලාවකට අඳින්න. අණුක සූත්‍රයේ C6 H14 O වන තෘතීයික ඇල්කොහොල් වල ව්‍යුහ සමාවයවික අඳින්න. තෘතීයික ඇල්කොහොල් වල ව්‍යුහ සමාවයවික අඳින්න. හරි අඳින්න බලන්න. හරි එතකොට මේකේ බලමු අපි කොහොමද එන්නේ කියලා. කාබන් 6යි. එතකොට කාබන් 6ට මේ ආකාරයට තියෙන්න පුළුවන් කාබන් සැකිලි 1යි. එතකොට කාබන් සැකිලි 2යි. එතකොට කාබන් සැකිලි මේකේ මේ කාබන් එක මෙතන ගිහිලා කාබන් සැකිලි 3යි. ඊළඟට කාබන් තව සැකිල්ලක් තියෙන්න පුළුවන් කාබන් 4ක් එක්ක ඔහොම තියෙන්න පුළුවන් නේ. 4ක් එක්ක ඔහොම තියෙන්න පුළුවන්. ඊළඟට තව කාබන් සැකිල්ලක් තියෙන්න පුළුවන්. මම මේ මුඩින් අදින්නම්. 1 2 3 4යි මේ විදිහට කාබන් දෙක ඔහොම තියෙන්න පුළුවන්. හරි. ඒතකොට කාබන් සැකිලි 1 2 3 4යි කාබන් සැකිලි 5ක් තියෙන්න පුළුවන්. එතකොට මේ තෘතීයික ඇල්කොහොලයක් වෙන්න නම් අනිවාර්යයෙන්ම ආකාර තුනක් තියෙන්න බෑ. ආකාර තුනක් තියෙනවා. මෙතන තියෙනවා කාබන් එකක්. ආයේ මෙතන තියෙනවා කාබන් එකක්. මෙතන තියෙනවා මෙතනත් දෙකම එකයි නේ. මෙහෙන් බැලුවම දෙකම එක වගේ. මෙතන තියෙනවා එච්චරයි තියෙන්නේ. ඒතකොට මෙන්න මේ සංයෝග තුනයි අඳින්න පුළුවන්. හරි. ඔන්න ඔය කියන තෘතීයික ඇල්කොහොල් තුනයි අඳින්න පුළුවන් C6 H14 ඕට. හරි. එතකොට මේ පොදු අණුක සූත්‍රේ නිකම්ම දීලා කිව්වොත් එහෙම ව්‍යුහ සමාවයක අඳින්න කියලා අපිට අඳින්න පුළුවන් ඊතරත් අඳින්න පුළුවන්. හරි. ඇල්කොහොල් කියන්නේ නැතුව නිකම්ම පොදු අණුක සූත්‍රේ දීලා කිව්වොත් එහෙම මේ සඳහා තිබිය හැකි ව්‍යුහ අඳින්න කියලා. එතකොට ඊතර අඳින්නත් පුළුවන්. මොකද ක්‍රියාකාරී කාණ්ඩ සමාවයක තව ඇල්කොහොල් වලට තියෙනවා. හරි. එතකොට පහලින් මෙහෙම ලියන්න තව උදාහරණයක් විදිහට අණුක සූත්‍රයේ C3යි H8යි O වන සංයෝග සඳහා ව්‍යුහ සමාවයක අඳින්න. හරි. ඒතකොට ඇල්කොහොල් වල මේ අණුක සූත්‍රයටම ඊතරත් අඳින්න පුළුවන් නේ. ඊට පහලින් එකක් ලියන්න. මෙම අණුක සූත්‍රය සඳහා ඇල්කොහොල් මෙන්ම ඊතරද ඇඳිය හැකි වේ. ඇල්කොහොල් මෙන්ම ඊතරද ඇඳිය හැකි වේ. ඒතර මම මුලින්ම අංක ලියලා එහෙනම් මුලින් ඇල්කොහොල් ටික ලියන්න. ඇල්කොහොල් ටික ඇල්කොහොල් අඳින්න පුළුවන් කාබන් 3න් මෙතන OH එක දාලා අඳින්න පුළුවන් නේ. එතකොට CH2 CH2 CH3 මෙතන OH එක දාලා අඳින්න පුළුවන් CH3 CH CH3 ඊළඟ මෙතන OH එක දාලා පුළුවන්. ඇල්කොහොල් ඊළඟ ඊතර
ඊතර අඳින්න පුළුවන් එකයි අතරම CH3 O CH2 CH3. එතකොට මේ විදිහට මැදට ඔක්සිජන් පරමාණුවක් වෙන සංයෝගයෙන් ඊතර කියන්නේ. එතකොට මේ ඇල්කොහොල දෙකයි ඊතර එකයි. එතකොට 1 2 3 කියලා ලියුවොත් එහෙම අපිට ලියන්න පුළුවන් දැන් 1 2 අතර තියෙන සමාවේග සම්බන්ධතාව මොකක්ද? මේ දෙක ව්‍යුහ සමාවේග තමයි. ව්‍යුහ සමාවේග වල එක ආකාරයක්. ක්‍රියාකාරී කාණ්ඩයේ පිහිටන ස්ථානය. ඒතකොට මේ දෙක එකිනෙක ස්ථාන සමාවේග වෙනවා. 1 සහ 3 එකිනෙක ක්‍රියාකාරී කාණ්ඩ සමාවේග වෙනවා. මොකද මේකේ ක්‍රියාකාරී කාණ්ඩය ඇල්කොහොල, මේකේ ක්‍රියාකාරී කාණ්ඩය ඊතර. හරි. එතකොට මේ තුන ලියා ගන්න ඇල්කොහොල දෙකයි ඊතර එකයි ලියා ගන්න. මේ දෙක මේ තුන 1 2 3 කියලා නම් කරගන්න. 1 2 3 කියලා නම් කරන්න. ඊට පස්සේ පහලින් ලියන්න මේ 1 හා 2 අතර පවතින සමාවේග සම්බන්ධතාව ස්ථාන සමාවේගතාව වේ. මේ 1 හා 2 අතර පවතින සමාවේග සම්බන්ධතාව ස්ථාන සමාවේගතාව වේ. ඊළඟට මේ 1 හා 3 අතර පවතින මේ 1 හා 3 අතර පවතින සමාවේග සම්බන්ධතාව ක්‍රියාකාරී කාණ්ඩ සමාවේගතාව වේ. 1යි 3යි අතර තියෙන ක්‍රියාකාරී කාණ්ඩ සමාවේගතාව. මොකද ක්‍රියාකාරී කාණ්ඩය වෙනස් වෙලා තියෙනවා. හරි ඊළඟට අනිත් සමාවේගතා ආකාරය. දැන් ව්‍යුහ සමාවේගතාව ගැන මේ ලියන්න ත්‍රිමාන එහෙම නැත්නම් ලියන්න ත්‍රිමාන සමාවේගතාව. ඒතකොට ත්‍රිමාන සමාවේගතාවය ඇත්තටම මෙයාගේ තියෙන්නේ ප්‍රතිරූප අවයව සමාවේගතාව කියන එකනේ. ලියා ගන්න ත්‍රිමාන සමාවේගතාව. එතන මුලින් අපි ලිව්වේ දැන් ව්‍යුහ සමාවේගතාව පිළිබඳව. ඊළඟ ත්‍රිමාන සමාවේගතාව. එතකොට මේ ජ්‍යාමිතික සමාවේගතාව එහෙම නැත්නම් පාරද්‍රිමාන සමාවේගතාව කියන එක පවතින්නේ ඇල්කීන වල පමණයිනේ. එතකොට ඇල්කොහොල වල තියෙන්නේ එහෙමනම් ප්‍රතිරූප අවයව සමාවේගතාව කියන එක තමයි තියෙන්න පුළුවන් නේ. එතකොට ලියන්න ඇතම් ඇල්කොහොල වල ප්‍රතිරූප අවයව සමාවේගතාව පවතී. ඇතම් ඇල්කොහොල වල ප්‍රතිරූප අවයව සමාවේගතාව පවතී. එතකොට මේ ප්‍රතිරූප අවයව සමාවේගතාවයේදී අසම්මිතික කාබන් පරමාණුවක් තියෙන්න ඕනේ නේ. කයිරල් කාබන් එකක් තියෙන්න බෑ. අසම්මිතික කාබන් පරමාණුවක් එහෙම නැත්නම් අපි කියනවා කයිරල් කාබන් පරමාණුවක් තියෙන්න ඕනේ. මෙන්න මේ ප්‍රකාශ සමාවේගතාව සඳහා. එහෙම නැත්නම් ප්‍රකාශ ඒකට අපි කියන ප්‍රතිරූප අවයව සමාවේගතාව එහෙම නැත්නම් ප්‍රකාශ සමාවේගතාව සඳහා. ඒතර පහලින් මෙහෙම ලියන්න. කාබනික සංයෝගයේ එළියට දාලා ඇල්කොහොලයක් නේ මෙතන. ඒ නිසා වරහන් ඇතුළේ යන ඇල්කොහොලේ මෙතන දාලා ලියවනම් අපි ඒක ඇල්කොහොලේ අසමමිතික කාබන් පරමාණුවක්
එනම් කෛරල් කාබන් පරමාණුවක්. අපි ඒ විදිහේ කාබන් පරමාණුවකට කියනවා කෛරල් කාබන් කියලා. කෛරල් කාබන් පරමාණුවක් පවතී නම් අසම්මිතික කාබන් පරමාණුවක් එහෙම නැත්නම් කෛරල් කාබන් පරමාණුවක් පවතී නම් එම සංයෝගය ප්‍රකාශ සමාවේවිකතාව එනම් ප්‍රතිරූප අවයව සමාවේවිකතාව පෙන්වයි. ප්‍රකාශ සමාවේවිකතාව එක ප්‍රතිරූප අවයව කියන්නේ දෙකම එකයි. ප්‍රතිරූප අවයව සමාවේවිකතාව පෙන්වයි. එතකොට මම මේ පිළිබඳව විස්තර කතා කරලා තියෙන නිසා මෙතනින් එහාට මොනවත් කියන්නේ නැහැ. ඒකේ ප්‍රශ්න කිහිපයක් අපි බලමු. එතකොට මේව ලියා ගන්න. අවම කාබන් ගණනක් සහිත ප්‍රකාශ සක්‍රිය වන ඒ කියන්නේ නම් ප්‍රතිරූප අවයව සමාවේවිකතාව දක්වන කියන්නේ ප්‍රකාශ සක්‍රිය වන ප්‍රාථමික ද්විතීක හා තෘතීක ඇල්කොහොල වල ව්‍යුහ අඳින්න හරි එතකොට බලමු කොහොමද කාබන් සංඛ්‍යාව අවම කාබන් ගණනක් තියෙන ප්‍රාථමික ද්විතීක තෘතීක ඇල්කොහොල වල ව්‍යුහ අඳින්න කියලා. ප්‍රකාශ සක්‍රිය ව්‍යුහ අඳින්න. එතකොට මේ විදිහට කාණ්ඩ හතරක් තියෙන්න ඕනේ. එතකොට පළවෙනි එක මම ප්‍රාථමික ඇල්කොහොල කියන එක ලියනවා. ප්‍රාථමික ඇල්කොහොල. එතකොට මේකේ H එකක් 1 2 3 4 කියලා කාණ්ඩ ටික නම් කරොත් මෙතන H එක එතකොට මෙතන අවම වශයෙන් නේද අර තිබිය යුතු කාණ්ඩේ ප්‍රාථමික ඇල්කොහොල කාණ්ඩේ තියෙන්න ඕනේ H දෙකක් එක්කනේ එහෙනම් CH2OH කෙලින්ම මෙතන OH දාන්න බෑ. ඔන්න ප්‍රාථමික ඇල්කොහොල කාණ්ඩය අවම ලෙස දැම්මා. ඊළඟට මෙතන දාන්න ඕනේ CH3. එහෙනම් මෙතන දාන්න පුළුවන් CH2 CH3. මේක තමයි අවම කාබන් ගණනක් තියෙන ප්‍රාථමික ඇල්කොහොලේ. ඊළඟට ද්විතීක ඇල්කොහොල මොනවද කියලා බලමු. ද්විතීක ඇල්කොහොල. එහෙනම් මෙයාගේ ධර්මන ප්‍රතිබිම්බයක් අඳින්න පුළුවන්. ඊළඟ ද්විතීක ඇල්කොහොලේ ගත්තොත් එහෙම එතකොට මෙයාගේ කාබන්ට සම්බන්ධ කාබන් කාණ්ඩ හතර මෙතන H එක. ද්විතීක ඇල්කොහොලයක මේ කාබන්ට කෙලින්ම OH එක තියෙන්න පුළුවන්. එතකොට මේ තැන් දෙකේ R කාණ්ඩ දෙකක් තියෙන්නේ. ඒ නිසා මෙතන කෙලින්ම OH එක දැම්මා. එතකොට මෙතන CH3 මෙතන CH2 CH3. එතකොට මෙතන තියෙන්න පුළුවන්. එතකොට මේකේ ධර්ම ප්‍රතිබිම්බයක් අඳින්න පුළුවන්. එතකොට මෙයාගේ අණුක සූත්‍රයක් ලියුවොත් කොහොමද එන්නේ? 1 2 3 4 5 කාබන් 5යි. එතකොට C 5යි H 12යි O නේ. මෙයාගේ අණුක සූත්‍රය. මෙයාගේ අණුක සූත්‍රය වෙන්නේ 1 2 3යි 4යි. කාබන් 4 ඉන්නේ C 4යි H 10යි O. මේකේ අණුක සූත්‍රය. ඊළඟ තෘතීක ඇල්කොහොල. තෘතීක ඇල්කොහොල එතකොට මම මේ දෙක 1 2 3 4 කියලා කාණ්ඩ හතර නම් කරගත්තොත් මෙතන තියෙන්න පුළුවන්. එතකොට H එක තෘතීක ඇල්කොහොලයක් නම් මෙතන OH එක දැම්මොත් මේක තෘතීක වෙන්නේ නැහැනේ. මේක තෘතීක වෙන්නේ නැහැ. එහෙනම් තෘතීක කාණ්ඩය වෙනම පිටින් දාන්න වෙනවා. මෙන්න මෙහෙම. CH3 CH3 OH. මෙන්න තෘතීක ඇල්කොහොල කාණ්ඩය දැම්මා. එහෙනම් මෙතන තියෙනවා CH3 මෙතන තියෙනවා CH2 CH3.
तर මෙහෙම අඳින්නත් පුළුවන් ත්‍ෘටික ඇල්කොහොලේ. එහෙම නැත්නම් ත්‍ෘටික ඇල්කොහොලේ අඳින්න පුළුවන්. මෙන්න මෙහෙමත් නේ. ත්‍ෘටික ඇල්කොහොලේ ඔන්න ඇල්ලා එක විදියක්. ඒතකොට මෙයාගේ ධර්ම ප්‍රතිබිම්බය අඳින්නත් පුළුවන්. ඊළඟට ත්‍ෘටික ඇල්කොහොලේ අඳින්න පුළුවන් තව විදියක්. මෙහෙම අඳින්නත් පුළුවන් නේ. මෙතන CH3 දාමුවොත් මෙතනට කෙලින්ම OH එක දාන්න පුළුවන්. එතකොට මෙතන එනවා CH2 CH3 මෙතන එනවා එතකොට කාබන් 3යි CH2 CH2 CH3 මේකේ ධර්ම ප්‍රතිබිම්බය එහෙම නෙමෙයි මෙතන යන්නේ. මේකේ ධර්ම ප්‍රතිබිම්බය වෙනම අඳින්න. එතකොට මේකටත් ධර්ම ප්‍රතිබිම්බයක් තියෙනවා. එතකොට මේකේ කාබන් 1 2 3 4 5 6 7යි මෙතනත් 1 2 3 4 5 6 7යි. අයිතර කාබන් 7ක් තියෙන ත්‍ෘටික ඇල්කොහොල දෙකක් අඳින්න පුළුවන් වුණා නේ. ත්‍ෘටික ඇල්කොහොල දෙකක් අඳින්න පුළුවන් වුණා. තව එකක් අඳින්න පුළුවන් ඇත්තටම. තව ත්‍ෘටික ඇල්කොහොලයක් මෙතන වෙනුවේ කාබන් 3 වෙනස් කරලා අඳින්න පුළුවන් මේ ආකාරයට CH3 තමයි හැමතිස්සම කියනවා කාබන් 3ක් එක දිගට තියෙනකොට ඒ කාබන් 3 වෙන මේ ආකාරයට තියෙන්නත් පුළුවන්. අනිත් ඒවා හැමෝම තියෙනවා CH3 OH CH2 CH3 එතකොට මෙයාට ධර්ම ප්‍රතිබිම්බයක් තියෙන්න පුළුවන්. එතකොට ත්‍ෘටික ඇල්කොහොල ව්‍යුහ තුනක් අඳින්න පුළුවන්. අවම අණුක සූත්‍රය අවම කාබන් ගන්නක් තියෙන. මේ ඔක්කොටම කාබන් 7යි H තියෙනවා 16යි O. එතකොට මෙයාගෙත් එහෙමයි කාබන් 7යි H 16යි O. මේකටත් කාබන් 7යි H 16ක් තියෙනවා ඔක්සිජන් එකක් තියෙනවා. ඒ තුනම එකම අණුක සූත්‍රයේ තියෙන. එහෙනම් අවම කාබන් ගන්නක් තියෙන ත්‍ෘටික ඇල්කොහොල තුනක් අඳින්න පුළුවන්. හරි C7H16O වන ත්‍ෘටික ඇල්කොහොල තුනක් ඇඳීමේ හැකියාව තියෙනවා. ප්‍රකාශ සක්‍රිය වෙන. හරි. එතකොට මේ ප්‍රශ්නෙට උත්තරේ ලියා ගන්න. ලියාගත්තේ නැත්නම් වැරදි නම් ඉක්මනට ලියා ගන්න. ඊළඟට ලියා ගන්න ඇල්කොහොල වල භෞතික ගුණ. ඇල්කොහොල වල භෞතික ගුණ. හරි. එතකොට මේ ඇල්කොහොල වල අපිට මේ සදෘශ ශ්‍රේණියක් කියලා එකක් ලියන්න පුළුවන්. අපි ඇල්කිල් හේලයිඩ් වලත් ලිව්වා. ඒ විදිහට ඇල්කේන, ඇල්කීන, ඇල්කයින ඒවටත් ලිව්වා. ඒ විදිහටම ඇල්කේන ඇල්කොහොල සදෘශ ශ්‍රේණියක් කියලා එකක් අපිට ලියන්න පුළුවන්. එතකොට මෙහෙම පහලින් ලියන්න. පොදු අණුක සූත්‍රය CnH2n plus 2O වල චක්‍රීය නොවන ප්‍රාථමික ඇල්කොහොල ශ්‍රේණියක් චක්‍රීය නොවන ප්‍රාථමික ඇල්කොහොල ශ්‍රේණියක් වරහතුල්ලේ රේඛීය දාම කියලා කියන්නේ. රේඛීය දාම. රේඛීය දාම විතරයි. ශාඛා දාම තියෙනව සලකන්නේත් නැහැ. ඇල්කොහොල සදෘශ ශ්‍රේණියක් ලෙස නම් කරයි. ඇල්කොහොල සදෘශ ශ්‍රේණියක් ලෙස නම් කරයි. කාබන් ගණන ව්‍යුහ සූත්‍රය අපි ලියමු. ව්‍යුහ සූත්‍රය. CH කාබන් ගණනත් එක්ක 1 2 3 4 5 ඔය විදිහට කාබන් පහටෙන් ගන්න ඉවොත් CH3OH CH3 CH2OH ඊළඟට CH3
CH2 CH2OH ඊළඟ කාබන් 4 CH3 CH2 CH2 CH2OH ඊළඟ කාබන් 5 CH3 CH2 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 CH2OH ඔය දෙලිය මේ තියෙන ඇල්කොහොල සදෘශ ශ්‍රේණිය හරි එතකොට ඇල්කොහොල කියන්නේ ද්‍රව්‍ය සංයෝග වෙනවා. එතකොට පහලින් ලියන්න මෙහෙම ඇල්කොහොල ද්‍රව්‍ය සංයෝග වේ. O ඉරක් මේ විදිහට H බන්ධන පවතින බැවින් O ඉරක් H බන්ධන පවතින බැවින් ඇල්කොහොල අණු අතර හයිඩ්‍රජන් බන්ධන සාදා ගැනීමේ හැකියාවද පවතී. හයිඩ්‍රජන් බන්ධන සාදා ගැනීමේ හැකියාවද පවතී. හරි. එතකොට මේ අන්තරාණුක ආකර්ෂණයේ තරමක් ප්‍රබලයිනේ. ඒ නිසා මේ ද්විද්‍රව ආකර්ෂණ වගේම හයිඩ්‍රජන් බන්ධනත් ඇල්කොහොල් අණු අතර පවතිනවා. මේ අණුව ඇල්කොහොල් අණු අතර ද්විද්‍රව ආකර්ෂණ ඒ කියන්නේ ස්ථිර ද්විද්‍රව කියන්නේ. ද්විද්‍රව එහෙම නැත්නම් ස්ථිර ද්විද්‍රව ආකර්ෂණ වරහන් කියලා ඕන එහෙම ලියන්න. ස්ථිර ද්විද්‍රව කියන්නේ. ස්ථිර ද්විද්‍රව ආකර්ෂණ හයිඩ්‍රජන් බන්ධන හා ලන්ඩන් අපකිරණ බල පවතී. ලන්ඩන් අපකිරණ බල පවතී. හයිඩ්‍රජන් බන්ධන පැවතීම හේතුවෙන් ආසන්න ලෙස සමාන අණු ස්කන්ධයක් සහිත හයිඩ්‍රෝකාබන හා ඇල්කිල් හේලයිඩ් වලට වඩා सापेक्षव इहल द्रवांक तापांक अल्कोहल वलट पवती. अब मेरे लिखते हैं R मेरे O तर H එකක් තියෙනවා එකසර ඉලෙක්ට්‍රෝන යුගල දෙකක් තියෙනවා තවත් හයිඩ්‍රජන් එකක් එක්ක මේ විදිහට සම්බන්ධ වෙන්න පුළුවන්. මේ විදිහට හයිඩ්‍රජන් බන්ධන පවතිනවා.
හරි මේ විදිහට ලොකු සටහනක් ඇඳගන්න. එතකොට අපි ඇල්කොහොල සදෘශ ශ්‍රේණිය සලකුවාම ඇල්කොහොල සදෘශ ශ්‍රේණියේ පහළට ද්‍රවාංක තාපාංක එහෙම වැඩිවීමක් වෙනවා. මේකට හේතුව තමයි අණුක ස්කන්ධයේ වැඩිවීම. ඒ නිසා අර ද්විද්‍රව ආකර්ෂණ හෝ හයිඩ්‍රජන් බන්ධන වල ප්‍රබලතාව නෙමෙයි වැඩි වෙන්නේ අපකිරණ බල ප්‍රබලතාව පහළට වැඩි වෙනවා. ඒ නිසා සදෘශ ශ්‍රේණියේ පහළට ගත්තම අණුක ස්කන්ධයේ වැඩි වෙනකොට මේගොල්ලන්ගේ ද්‍රවාංක හා තාපාංක ඉහළ යනවා. ඒතර පහළින් යන්නේ මෙහෙම ඇල්කොහොල සදෘශ ශ්‍රේණිය සැලකීමේදී ඇල්කොහොල සදෘශ ශ්‍රේණිය සැලකීමේදී ඇල්කොහොල සදෘශ ශ්‍රේණිය සැලකීමේදී කාබන් සංඛ්‍යාව වැඩි වන විට ද්‍රවාංක හා තාපාංක වල වැඩිවීමක් සිදු වේ. ද්‍රවාංක හා තාපාංක වල වැඩිවීමක් සිදු වේ. එතකොට මේ ද්‍රවාංක හා තාපාංක වල වැඩිවීමක් සිදු වෙන්න හේතුව තමයි මේගොල්ලන්ගේ හයිඩ්‍රජන් බන්ධන වල වැඩිවීමක් වෙන්නේ නැහැ. හැබැයි මේ මෙතන තියෙන අපකිරණ බලය වැඩි වෙනවා. හරි. ලියන්න මීට හේතුව කාබන් සංඛ්‍යාව වැඩි වෙන විට ද්විද්‍රව හා හයිඩ්‍රජන් බන්ධන ද්විද්‍රව හා හයිඩ්‍රජන් බන්ධන ප්‍රබලතා වෙනසක් නොවුනද අපකිරණ බල ප්‍රබලතාව වැඩිවීමෙන් මුළු අන්තරාණුක ආකර්ෂණය වැඩිවීමයි. මුළු අන්තරාණුක ආකර්ෂණය වැඩිවීමයි. හරි. එතකොට මුළු අන්තරාණුක ආකර්ෂණය වැඩි වෙනවා අපකිරණ බල ප්‍රබලතාව වැඩි වීම නිසා. එතකොට අනිත් ඒවායේ මේ කියන්නේ ඒ මුළු අන්තරාණුක ආකර්ෂණය වැඩි වෙන්න හේතු වෙන්නේ අපකිරණ බල ලන්ඩන් අපකිරණ බල ප්‍රබලතාව වැඩි වීම. මොකද ද්විද්‍රව ආකර්ෂණ හෝ හයිඩ්‍රජන් බන්ධන ප්‍රබලතාවයේ වෙනසක් වෙන්නේ නැහැ. මොකද ද්විද්‍රව හෝ හයිඩ්‍රජන් බන්ධනයට හේතු වෙන්නේ වෙන මේ OH කියන කොටසනේ නේද? ඒතර මේ කොටසේ වෙනසක් වෙන්නේ නැහැ නේ. ඒ කොටස එහෙමම ඒ විදිහටම තියෙනවා. R කාණ්ඩය තමයි වැඩි වෙන්නේ. R කාණ්ඩය වැඩි වෙනකොට අපකිරණ බල ප්‍රබලතාව තමයි වැඩි වෙන්නේ. ඒ නිසා ද්‍රවාංක තාපාංක එහෙම ඉහළ යනවා. මුළු අන්තරාණුක ආකර්ෂණය වැඩි වෙනවා. හරි. ඊළඟට එකම අණුක සූත්‍රයේ තියෙන ශාඛාදාම සහිත ඒවා සැලකුවාම අපි කලිනුත් කතා කරලා තියෙනවා වෙනත් සංයෝග සම්බන්ධයව ශාඛාදාම වැඩි වෙනකොට එකම අණුක සූත්‍රයක් සඳහා ශාඛාදාම වැඩි වෙනකොට ලන්ඩන් අපකිරණ බල ප්‍රබලතාව අඩු වෙනවා. ඒ නිසා ද්‍රවාංක හා තාපාංක වල සුළු අඩුවීමක් සිදු වෙනවා නේ. ඒතර පහලින් ලියන්න එකම අණුක සූත්‍රය සහිත ඇල්කොහොල සැලකීමේදී එකම අණුක සූත්‍රයේ සහිත ඇල්කොහොල සැලකීමේදී ශාඛාදාම වැඩි වන විට
ද්‍රවාංග හා තාපාංග වල සුළු අඩුවීමක් සිදුවේ. මීට හේතුව ශාකාදාම වැඩි වන විට ලන්ඩන් අපකිරණ බල ප්‍රබලතාව සුළු වශයෙන් අඩුවීමයි. හරි ඒ වගේම දැන් අපි ගත්තොත් එහෙම මේ අන්තරාණුක ආකර්ෂණ බලපානවා ජල ද්‍රාව්‍යතාවයට. එතකොට මේ ඇල්කොහොල වලට පුළුවන් ජලය සමගත් හයිඩ්‍රජන් බන්ධන සාදා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ නිසා අඩු අණුක ස්කන්ධයක් සහිත ඇල්කොහොල ජලයේ ඉතා හොඳින් ද්‍රවණය වෙනවා. එතකොට පහලින් ලියන්න ඇල්කොහොල වලට ජලය සමගත හයිඩ්‍රජන් බන්ධන සාදා ගැනීමේ හැකියාව පවතී. ජලය සමගත හයිඩ්‍රජන් බන්ධන සාදා ගැනීමේ හැකියාව පවතී. එම නිසා අණුක ස්කන්ධයෙන් අඩු ඇල්කොහොල ඉතා හොඳින් ජල ද්‍රාව්‍ය වේ. උදාහරණ ලෙස යන්න පුළුවන් කාබන් 1 2 3. එහෙම නැත්නම් සංයෝග විදියටම අපි ලියුවොත් එහෙම CH3OH මෙන්න මේ ඇල්කොහොල ඊළඟ CH3 CH2OH එතනෝල් කියන එක ඊළඟ ප්‍රොපනෝල් කියන එක CH3 CH2 CH2OH කියන එක. මෙන්න මේ ඇල්කොහොල තුනම අපරිමිත ලෙස ජල ද්‍රාව්‍ය වෙනවා. ඒ කියන්නේ මොන අනුපාතයකින් දිය කරත් ජලයේ හොඳට දිය වෙනවා. ඒක පහලින් ලියන්න. මෙතනෝල්, එතනෝල්, ප්‍රොපනෝල් අපරිමිත ලෙස ජල ද්‍රාව්‍ය වේ. අපරිමිත ලෙස ජල ද්‍රාව්‍ය වේ. ඒ කියන්නේ ඕනෑම අනුපාතයකින් මිශ්‍ර කරත් ඒක සම්පූර්ණයෙන්ම ජලයේ දිය වෙනවා. අපරිමිත ලෙස ජල ද්‍රාව්‍ය වේ. මේ තුන උදාහරණ විදිහට ලියන්න. අපරිමිත ලෙස මේවා අපරිමිත ලෙස ජල ද්‍රාව්‍ය වේ. හරි මේ තුන ලියලා අපරිමිත ලෙස ජල ද්‍රාව්‍ය වේ. එතකොට මේ එතෙන් සිට කාබන් සංඛ්‍යාව 4 සිට ක්‍රමයෙන් ජල ද්‍රාව්‍යතාව අඩු වෙලා කාබන් සංඛ්‍යාව 8ක් පමණ වෙන විට සම්පූර්ණයෙන්ම ජල ද්‍රාව්‍ය තත්ත්වයටපත් වෙනවා. සම්පූර්ණයෙන්ම ජල ද්‍රාව්‍ය තත්ත්වයකටපත් වෙනවා. පහලින් මෙහෙම ලියන්න. කාබන් සංඛ්‍යාව 4 සිට ඇල්කොහොල කාබන් සංඛ්‍යාව 4 සිට ඇල්කොහොල වල ජල ද්‍රාව්‍යතාව ක්‍රමයෙන් අඩු වේ. මීට හේතුව ජල බීතික වන ඇල්කිල් කාණ්ඩයේ විශාලත්වය ක්‍රමයෙන් වැඩි වීමයි. මෙන්න මේ කොටස ජලකාමී.
කොටස ජලකාමී වෙනවා. ජලකාමී වෙනවා. මේ කොටස ජලයට ප්‍රතික්ෂේප වෙනවා. ඒ නිසා අපි කියනවා ජල බීතික වෙනවා. ජල බීතික කොටස. ජල බීතික වෙනවා. ජලකාමී කොටසට සාපේක්ෂව ජල බීතික කොටසේ පොඩි නම් ඒ කියන්නේ කාබන් සංඛ්‍යාව 1 2 3 නම් මෙයාගේ ප්‍රමුඛතාවය වැඩි වෙලා මෙයා දිය කරනවා. හැබැයි කාබන් සංඛ්‍යාව 4ක් වෙනකොට දැන් ජලකාමී බව තිබ්බට මෙයාගෙන් පොඩි ප්‍රතිරෝධයක් එනවා. කාබන් 4 5 6 7 8 ඔහොම එනකොට ටික ටික මේ ජල බීතික බව වැඩි වෙනවා. ජලයට තියෙන අකමැත්ත එන්න වැඩි වෙනවා. වැඩි වෙලා කාබන් සංඛ්‍යාව 8ක් 9ක් විතර වෙනකොට සම්පූර්ණයෙන් ජල අද්‍රාව්‍ය තත්ත්වයටපත් වෙනවා. එතකොට පහලින් මේකක් දෙන්න. මේකේ තියෙනවා ජලකාමී ජල බීතික ජලකාමී හා ජල බීතික කොටසක් තියෙනවා. මේක ජලයේ දිය වෙනවා මේක ජලයේ දිය වෙන්නේ නැහැ අකමැති ජලයේ දිය වෙන්න කැමති නැහැ. එතන කාබන් සංඛ්‍යාව 10ක් පමණ වෙන විට කාබන් සංඛ්‍යාව 10ක් පමණ වෙන විට සම්පූර්ණයෙන්ම පාහේ ජල අද්‍රාව්‍ය තත්ත්වයකටපත් වේ. සම්පූර්ණයෙන්ම පාහේ ජල අද්‍රාව්‍ය තත්ත්වයකටපත් වේ. හරි එතකොට අඩු අණු ස්කන්ධයක් තියෙනනේ ජලයේ දිය වෙන විදිය අපිට මෙහෙම ලියන්න පුළුවන් දැන් CH3OH කියන එක ජලයේ දිය වෙනවා කියවනේ OH. ඒතර මෙයාගේ එකසර ඉලෙක්ට්‍රෝන යුගල දෙකක් තියෙනවා. ඒතර ජල අණු වලට මෙහෙම සම්බන්ධ වෙන්න පුළුවන් නේ. ජල අණු වල තියෙනවනේ හයිඩ්‍රජන්. ඒතර මෙහෙම OH ඔය ආකාරයට ඔහොම සම්බන්ධ වෙන්න පුළුවන්. මේ ජලාණුත් එක්ක සම්බන්ධ වෙන ආකාරය. මේ දින හයිඩ්‍රජන් බඳ. හරි ඔක ලියාගන්න. හරි එහෙනම් අදට පන්තිය නතර කරනවා. අයිබෝවන්.